තෙරුවන් සරණයි. වාසනාවන්ත පින්වත්නි, 2025 වර්ෂයේ ශ්‍රී නාගගල පුණ්‍ය භූමියේ කඨින චීවර මහා පූජා පින්කම නොවැම්බර් මාස 2 වෙනිදා සහ 3 වෙනිදා යන දිනයන් තුල පවත්වන්නට කටයුතු සූදානම් කරගෙන යනවා. ප්‍රධාන දායකත්වයන් කිසිම දෙයක් මේ චීවර පූජා පින්කමේ කිසිවෙකු ලබා ගන්නේ නැහැ. ගමේ පින්වත් හැම කෙනාම එකතු වෙලා තමයි පින්කම කරන්නේ. ඉතින් ගමේ පින්වතුන්ටත් ලොකු හැකියාවක් නැහැ මේ වෙනුවෙන් කටයුතු කරන්න ගොඩක් වෙලාවට. ඒ නිසා ලක්වාසී ලෝවාසී පින්වත් හැම කෙනාටම මතක් කරනවා, විශේෂයෙන් ආලෝක පූජාව සඳහා කිසිදු දායකත්වයක් අපට ලැබිලා නැහැ. ඒ වගේම පිරිකර පූජාවන් තිබෙනවා, අෂ්ට පරිෂ්කාර පූජාවන්. ඒ වගේම වඩින මහා සංඝරත්නයේ ගමන් පහසු වෙනුවෙන් මූල්‍යමය පූජාවන්ගේ දායකත්වය. ඒ වගේම චීවර පූජාවන් සිද්ධ කරන ඔය චීවර පූජාවන්ගේ දායකත්වය ඔබටත් හැකි ලෙස ලබා ගන්න පුළුවන්. ඉතින් තව දවස් දෙක තුනයි පින්කම සඳහා අපිට තියෙන්නේ. ඉතින් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඒ උතුම් වූ පුණ්‍ය කර්මය වෙනුවෙන් හැම කෙනාම පුළුවන් හැකි විදිහට දායකත්වයන් එකතු කරන්න කියලා ගෞරවයෙන් ඔබට සිහිපත් කරනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ මාවතගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ මාවතගම බරන්දන ප්‍රධාන මාර්ගයේ 6 වෙනි කිලෝමීටර් කණුව ආසන්නයේ තමයි ප්‍රධාන පාර අයිනේ ශ්‍රී නාගගල පුණ්‍ය භූමිය පිහිටා තිබෙන්නේ. ඒ නිසා ඕන කෙනෙකුට ඇවිල්ලා ඕන මේ පින්කමේදී සහ සම්බන්ධ වෙලා කටයුතු සිද්ධ කරන්න පුළුවන්. එහෙනම් හැම කෙනාටම තෙරුවන් සරණයි. පුළුවන් දායකත්වයක් ලබා ගන්න.